Hello Binance. ඔන්න Binance එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයාලට තවත් අලුත් අප්ඩේට් එකක් ගෙනාවා. ඉතින් මේ වල Binance HODL airdrop සහ Binance launch pool ගැන අලුත් අප්ඩේට් එකක්. ඉතින් අපි යන් guys video එකට මොකද්ද මේ අලුත් අප්ඩේට් එක කියලා බලන්න. Okay guys, Binance එක ගැන දැනුමක් තියෙන ඔයාලට Sui කියන ටෝකන් එක Binance application එකට ගිහිල්ලා සර්ච් කරලා බලන්න පුළුවන්. ඒ වගේම Sui කියන ටෝකන් එකේ ඩීටේල්ස් ගොඩක් එතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි guys Sui කියන ටෝකන් එක ගොඩක් හොඳ ප්‍රොජෙක්ට් එකක්. ඒ වගේම එයාලගේ Sui token එකට අදාළව Sui blockchain එකේ රන් වන Binance එකට අලුතින් ලිස්ට් වෙච්ච කොයින් එකක් තියෙනවා. ඒ තමයි HODL කියන කොයින් එක. ඉතින් මේ HODL කියන කොයින් එක ෆ්‍රී ලබා දීලා තියෙනවා Binance එකේ යූසර්ස්ලාට. ඉතින් මේක ගොඩක් විශේෂයෙන් Binance HODL airdrop එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න අයට ෆ්‍රී ලබා දීලා තියෙනවා. ඉතින් Binance HODL airdrop එකේ BNB stake කරපු අයට තමයි ගොඩක්ම මේකේ චාන්ස් එක තියෙන්නේ. ඒ වගේම මේ HODL කියන කොයින් එක ගැන ගොඩක් ඩීටේල්ස් මං ඉස්සරහට වීඩියෝ එකත් එක්ක අරන් එනවා. ඉතින් රැඳෙන්න වීඩියෝ එකත් එක්ක. ඉතින් මේ වගේ කොයින්ස් ෆ්‍රී ලබා ගන්න ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ BNB coin simple earn වල ස්ටේක් කරන්න විතරයි. ඉතින් මේක ගොඩක් ලොකු චාන්ස් එකක් ගයිස් ඔයාලට ලැබිලා තියෙන. ඒත් එක්කම අපි බලමු Binance එකට ලිස්ට් වුණු අලුත් ප්‍රොජෙක්ට් එක ගැන ඩීටේල්ස් කොහොමද කියලා. ඉතින් මේ ප්‍රොජෙක්ට් එකේ ටෝකන් නේම් එක වශයෙන් HODL protocol token name එක බලා ගන්න පුළුවන් අපිට. ඒ වගේම ටෝකන් ටෝටල් සප්ලයි එක බලා ගන්න පුළුවන් බිලියන ටෝකන්ස්. ඒ වගේම ප්‍රොජෙක්ට් එකේ මැක්ස් ටෝකන් සප්ලයි එක බිලියන ටෝකන්ස් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට ගොඩක් විශේෂ දෙයක් කියන්න ඕනේ. ඒ වමයි HODL airdrop rewards වශයෙන් මිලියන 30ක් ලබා දෙනවා කියලා මෙයාලා දාලා තිනවා. ඉතින් මේ වගේ ගොඩක් හොඳ චාන්ස් එකක් ඔයාලට ලැබිලා තියෙනවා. හොඳ මුදලක් earn කරන්න පුළුවන් ඔයාලට HODL airdrop rewards වශයෙන්. ඒ වගේම තමයි ඔයාලට මේ ටෝකන් එක ගැන තව අයිඩියාස් ගන්න පුළුවන් ගොඩක් හොඳ චාන්ස් එකක් තමයි Binance Research Report එක කියන්නේ. මේකට ගියාම ඔයාලට HODL protocol token එක ගැන ගොඩක් අයිඩියාස් ගන්න පුළුවන් මේ Binance Research Report එක හරහා. ඉතින් Binance Launch Pool, Binance HODL airdrop ගැන ටච් එකේ ඉන්න ඔයාලට ගොඩක් ලොකු මුදලක් earn කරන්න පුළුවන් guys. ඒ වගේම Binance Launch Pool, Binance HODL airdrop වගේම Binance එකට එන අලුත් අලුත් අප්ඩේට්ස් ගැන මං ගොඩක් වීඩියෝස් අරන් එනවා එකින් එක. ඉතින් රැඳෙන්න Flix LK එක. Thank you very much guys.